මුලින්ම මම මේ ඉමේජ් එක මත ටෙක්ස්ට් එකක් ටයිප් කරගන්නවා. ඒ සඳහා මම මේ ටයිප් කියන ටූල් එක භාවිත කරනවා. ටයිප් ටූල් එක සිලෙක්ට් කරලා මේ ඉමේජ් එක මත ක්ලික් කරලා මම ටෙක්ස්ට් එක ටයිප් කරගන්නවා. ගාවට මම මේ ටෙක්ස්ට් එක මට අවශ්‍ය ප්‍රමාණයට රීසයිස් කරගන්නවා. Ctrl D කියන ෂෝට්කට් කී එක භාවිත කරනවා. ඊගාවට මේ ටෙක්ස්ට් එකේ කලර් එක මම සුදු වර්ණයට වෙනස් කරගන්නවා. දැන් මම මේ තින මේ mask කියන ලේයර් එක මේක ඇවිල්ලා text layer එකක්, ඒ කියන්නේ type layer එකක්. මේ background layer එක මම සාමාන්‍ය layer එකක් බවට පත් කරගන්නවා. ඊගාවට මේ background layer එක මම මේ layer එකට උඩින් ගෙනියනවා. එතකොට දැන් මේ mask කියන layer එක මේකට යටින් තියෙන්නේ. ඔබට මේක visible false කරලා බැලුවොත් බලා ගන්න පුළුවන්. මේ යට තමයි දැන් mask කියන layer එක තියෙන්නේ. ඊගාවට මම මේ layer 0 කියන මේ layer එක select කරා. Layers create clipping mask කියන මේ menu option එක click කරනවා. ඔබට පේනවා ඇති මේ දැන් ඒ අකුරු වලට යටින් පේන්නේ ඒ image එක. දැන් අකුරු වල තිබිච්ච වර්ණය නෙමෙයි පේන්නේ. අපිට මේ image එක එහාට මෙහාට කරලා බලුවොත්ින් පේන්නේ අකුරු වලට යටින් ඒ image එක තියෙන ආකාරය. ඒ වගේම මේ දැන් අපිට මේ text එකත් මේ කැමති විදිහකට move කරන්න පුළුවන් අවශ්‍ය තැනකට. ඒකට යටින් පේන්නේ ඒ image එක. අපිට මේ ඔබට බලා ගන්න පුළුවන් මේ layer එකට mask එකක් දාලා දෙන්නේ කියලා, clipping mask එකක් දාලා දෙන්නේ කියලා. මේ ආකාරයේ කුඩා යටට පෙනෙන ඊතලයක් තියෙන හින්දා මේක තියෙන mask එක අයින් කරගන්න ඕන නම් ඔබට මේ layer එක මත ක්ලික් කරලා නැවතත් layers release clipping mask කියන option එක ක්ලික් කරන්න පුළුවන්. එතකොට මේ layers දෙක නැවතත් වෙන් වෙනවා.